අවසරයි අපේ ස්වාමීන් වහන්ස මේ ප්‍රශ්නය සිරස් FM පන්සල් මළුව නිරන්තරයෙන් ශ්‍රවණය කරන කෙනෙක් අපිට යොමු කරපු ප්‍රශ්නය. ඇය සිතනවා ඇය සෝතාපන්න තත්ත්වයට පත්වෙච්ච කාන්තාවක් කියලා. ඇය මේ වන විට භවනාවෙන් දකිනවා ඇගේ කය සතර මහා ධාතු හැටියට බිඳෙන විදිහ. මෙතනින් එහාට භවනාව වැඩිය යුතු ආකාරය ඇයි විමසනවා ස්වාමීන් වහන්ස? මෙහිමයි නෝනා, දැන් අපිව මුණ ගැහෙන්නේ සමහර නෝනා මහත්තුරුනුත් ඔය ප්‍රශ්නය අපිට ඉදිරිපත් කරනවා. තමන් සෝවාන් ඵලයට පත් වෙලා තමන් සකෘදාගාමි ඵලයට පත් වෙලා අපිට මේ විදියට රූපය කැඩි කැඩි පේනවා, රූපය පාවි පාවි යනවා පේනවා, රූපය නැති වෙලා පේනවා, මුකුත්ම පේන්නේ නැතුව යනවා. මේ වගේ එක එක දේවල් නෝනා අපිටත් ඇවිල්ලා ප්‍රකාශ කරනවා. සමහර දරුවෝ ඇවිල්ලා ප්‍රකාශ කරනවා ඒගොල්ලන්ගේ ප්‍රකාශ වලින් තේරෙන ඒගොල්ලෝ සෝවාන් ඵලයට පත් වෙලා කියලා. ඉතින් එයා අනිත්‍ය වඩනවා කියනවා ඔක්කොම කරලා, ඒ අනිත්‍ය ඔක්කොම කතා කරලා අන්තිමට ඒ දරුවා කියනවා ස්වාමීන් වහන්සේ මම රැකියාවකට පිටරට යන්නයි යන්නේ, මගේ වීසා එකේ ප්‍රශ්නයක් තියෙනවා, මට ආශිර්වාද කරන්න කියලා. නමුත් දැන් මුලින් එයා කතා කළේ සෝවාන් ඵලයට අදාළව. ඉතින් ඊට පස්සේ ඒ මහත්තයා කතා කරන්නේ ඊටත් වඩා වෙනත් පැත්තක් පිළිබඳ. ඉතින් මේ සෑම දෙයක්ම නෝනා ධර්මානුකූලව බුදුරයන් වහන්සේ දේශනා කරන්නේ භාවනාවේ ආස්වාදයන් කියලා. තේනවාද? සමත විදර්ශනාවේ උපක්ලේශයන් වලට අසු වීම කියන්නේ ඔන්න ඔතනයි. ඉතින් ඇත්ත වශයෙන්ම සමහර පින්වතුන්ලා ඇවිල්ලා අපිට ඔය කාරණා ගැන කියද්දී හුඟාක් වෙලාවට මම ඒ අයට කියන්නේ නෝනා බුදුරජාණන් වහන්සේ කවදාක්වත් කොතනකවත් සූත්‍රගත ධර්මයේ නිවන් මාර්ගය හැටියට සතර සටිපට්ඨානේ දේශනා කළා නැහැ. නිවන් මාර්ගය හැටියට සප්තබොජ්ජංගයන් දේශනා කළා නැහැ. නිවන් මාර්ගය හැටියට නෝනා පංච උපාදානස්කන්ධය දේශනා කළා නැහැ. බුදුරජාණන් වහන්සේ නිවන් මාර්ගය කියලා අපිට දේශනා කරන්නේ ආරෂ්ඨාංගික මාර්ගයේ. ආයිම පැහැදිලි, කිසිම තර්කයක් එහෙම නැත්තම් කාගෙන්වත් අහන දෙයක් නැහැ. නිවැරදිව සතර සතිපට්ඨානය වැඩීමෙන් දින 7කින් නිවන් දැකිය හැකි බව බුදුරජාණන් වහන්සේ දේශනා කොට තිබෙනව නේද ස්වාමීන් වහන්ස? එහෙමයි. සතර සතිපට්ඨාන ධර්මයන් වැඩීම තුළ යම් පුද්ගලයේ නියමාකාරයෙන් බුදුරජාණන් වහන්සේ දේශනා කළා වූ සතර සතිපට්ඨාන සූත්‍රයට අදාළව සතර සතිපට්ඨාන ධර්මයන් වැඩුවොත් නෝනා බුදුරයන් වහන්සේ කියනවා දින 7ක් ඇතුළත 7වෙනි දවසේදී අනිවාර්යයෙන් මුතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න පුළුවන් කියලා. දින 7කින් බැරි වුණොත් නැවත නැවත නිවැරදි ආකාරයෙන් සතර සතිපට්ඨාන ධර්මයන් පුහුණු කළොත් සති 7කින් එයා චතුරාර්ය සත්‍ය අවබෝධ කරනවා කියනවා. සති 7කිනුත් එයාට චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න බැරි වුණොත් සතර සතිපට්ඨාන ධර්මයන් නිවැරදිව නැවත නැවත පුහුණු කළොත් මාස 7කින් එයා චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්නවා කියනවා. මාස 7කිනුත් එයාට චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න බැරි වුණොත් නැවත නැවත නිවැරදිව සතර සතිපට්ඨාන ධර්මයන් පුහුණු කරලා ඒ පින්වතා උපරිම අවුරුදු 7ක් ඇතුළත සතර සතිපට්ඨාන ධර්මයන් මතු කරගන්නවා කියනවා. එතකොට යම් කෙනෙක් සෝවාන් ඵලයට පත් වුණා කියලා අපිට කියනවා. එහෙම කියලා එයා අපෙන් ඇවිල්ලා මාර්ගය අහනවා. ස්වාමීන් වහන්සේ මං සෝවාන් ඵලයට පත් වුණා, සෝවාන් ඵලයට පත් වුණා, මට දැන් කොහොමද මං රහත් ඵලය දක්වා මේ ගමන අරන් යන්නේ කියලා. ඇත්ත වශයෙන්ම නෝනා සෝවාන් ඵලයට පත් වුණ කෙනෙකුට රහත් ඵලය දක්වා යන්න මාර්ගයේ තව කෙනෙකුගෙන් අහන්න අවශ්‍යතාවයක් නැහැ. මං දන්නා ධර්මී. මොකද සෝවාන් ඵලයට පත් වුණ කෙනා තුල නිරේතුරුවම ආර්ය සද්ධාව, එතනින් ගියාම ආර්ය සීලය, ආර්යකාන්ත සීලය, පංච උපාදානස්කන්ධය අනිත්‍ය වශයෙන් එයා දැක්ක කෙනෙක්. අයිමතයට අමුතුවෙන් දකින්න අවශ්‍යතාවයක් නැහැ. එයාගේ ඉන්ද්‍රිය ධර්මයන්ම බල ධර්මයන් බවට පත් කරගත්ත කෙනෙක්. ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා යමෙක් උතුම් සෝවාන් ඵලයට පත් වුණොත් එයාට උතුම් සකෘදාගාමි ඵලය උදෙසා කරන්න කාර්යයන් දෙකක් ඉතුරු වෙලා නැහැ. මොකද එයා ආර්ය සීලෙන් ආර්ය සද්දෙන් සද්ධාවෙන් පරිපූර්ණයි. එයාට කරන්න තියෙන එකම එක කාර්යයයි මොකද්ද? එයා පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවය නැවත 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 දකිමින් ජීවත් වෙනවා. එයා රූපේ අනිත්‍යභාවය නැවත නැවත දකිමින් ජීවත් වෙනවා. වේදනාවේ අනිත්‍යභාවය නැවත නැවත දකිමින් ජීවත් වෙනවා. සංඥාවේ සංස්කාරයන්ගේ විඥානයේ අනිත්‍යභාවය නැවත නැවත දකිමින් ජීවත් වෙනවා. එතකොට එයා නැවත නැවත දකිමින් ජීවත් වෙද්දී එයා කවදාකවත් සෝවාන් ඵලයේ ආස්වාදයට ගන්නේ නැහැ. මම සෝවාන් ඵලයට පත් වුණා කියලා ලෝකෙ දිගේ අඬබෙර ගහා යන්නේ නැහැ. එයා මුලින්ම සෝවාන් ඵලයත් සතර සතිපට්ඨාණයෙන් දකිනවා. සෝවාන් ඵලයට පත් වුණ කෙනා මුලින්ම සෝවාන් ඵලයත් සතර සතිපට්ඨාණයෙන් දකිනවා. සෝවාන් ඵලයේ සතර සතිපට්ඨාණයෙන් දකින්නේ කොහොමද? සෝවාන් ඵලයේ අවබෝධ වුණේ රූපය ඇසුරු කරගෙන අන්‍යා රූපය නිත්‍යද අනිත්‍යද කියලා දකිනවා. මේ රූපය කායානුපස්සනාවේ දකිනවා. සෝවාන් ඵලය නිසා සකස් වුණා වූ යම් විඳීමක් තියෙනවා නම් උපේක්ෂා සහගත විඳීමක්, ඒ උපේක්ෂා සහගත විඳීමත් අනිත්‍යයි කියලා
දකිනවා. සෝවාන් ඵලයේ සම්බන්ධයෙන් අවබෝධයේ සම්බන්ධයෙන් යම් සංඥාවක් හඳුනා ගැනීමක් සකස් වුණා නම් හඳුනා ගැනීම තියෙනවානේ. තමා තුල ආර්ය සීලය තියෙනවා, තමා තුල ආර්ය සමාධිය තියෙනවා, තමා තුල ආර්ය සද්ධාව තියෙනවා, තමා තුල පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවය තියෙනවා. මේවා යා සංඥා ස්කන්ධයක් හැටියට හඳුන ගන්නවා. ඒ හඳුනා ගැනීම අනිත්‍යයි කියලා දකිනවා. සෝවාන් ඵලයේ තුලින් රැස්වෙන්නා වූ සෑම චේතනාවක්ම, සෑම චිත්තයක්ම, සෑම සංස්කාරයක්ම අනිත්‍යයි කියලා දන්නවා. ඒ නිසාම සකස් වුණා වූ සෑම දැනීමක්ම මම දැන් සතර අපායෙන් මිදුණා කියන දැනීමත් එය අනිත්‍ය වශයෙන් නොනාන්නේ. සෝවාන් ඵලයත් නිරතුරුවම සතර සටිපට්ඨානේ පංච උපාදානස්කන්ධේ අනිත්‍යභාවය මතු කරලා දකිනවා. එහෙම දකිද්දි මොකද වෙන්නේ? අන්නේ ආඋතුම් සකෘදාගාමි ඵලයට පත් වෙනවා. දැන් මේ මාර්ගයට කවුරුත් කියලා දෙන්න ඕනේ නැහැ. යා මාර්ගයට ආපු කෙනෙක්, මාර්ගෙට දැක්ක කෙනෙක්, දැක්ක කෙනාට ආයිමත් කවුරුත් කියලා දෙන්න ඕනේ? එයා බුදුරජාණන් වහන්සේගේ ධර්ම මාර්ගයේ මුල් කරගෙන, ගුරු කරගෙන, ධර්ම මාර්ගයේ නුවණින් නැවත නැවත දකිමින් පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවය දකින්න. එයාට වෙන දෙයක් දකින්න ඕනේ නැහැ. එයාට වෙන දෙයක් දකින්න ඕනේ නැහැ. එයා රූපය අනිත්‍යයි කියලා දකිද්දී, ඒ රූපය අනිත්‍යයි කියලා දකින මොහොතේ එයාට දැනුනොත් රූපය බිඳි බිඳි කැඩි වෙඩි යනවා. එයා ඒ මොහොතේ මේ හිත චිත්තානුපස්සනාවේ දකිනවා, චිත්තානුපස්සනාවෙන් දකිනවා. ඒ දකිද්දී එයාට සැප වේදනාවක් ඇති වුණොත් ඒ සැප වේදනාව එයා වේදනානුපස්සනාවෙන් දකිනවා. ඒ දකිද්දී එයා තුල ප්‍රීතිය පස්සද්ධියක් ඇති වුණොත්, සමාධිය උපේක්ඛාවක් ඇති වුණොත් ඒ සමාධිය උපේක්ඛාවත් ධම්මානුපස්සනාවෙන් දකිනවා. දැන් එහෙම දැකලා යා සකෘදාගාමි ඵලයට පත් වෙනවා. එතකොට සකෘදාගාමි ඵලයට පත් වුණ කෙනාට කරන්න වැඩ දෙකක් නැහැ. බුදුරයන් වහන්සේ කියනවා එයාට එක වැඩයි තියෙන්නේ. මොකද්ද කරන්න තියෙන්නේ? පංච උපාදානස්කන්ධය නැවත නැවත අනිත්‍ය වශයෙන් දකින්න. එයාට ආයිමත් ආර්ය සීලය ගැන හිතන්න යන්න ඕනේ නැහැ. ආර්ය සමාධිය ගැන එයාට හිතන්න යන්න ඕනේ නැහැ. ආර්ය සද්ධාව ගැන එයාට හිතන්න යන්න ඕනේ නැහැ. ඒවා යා පරිපූර්ණ භාවයට පත් කරගෙන තියෙන්නේ ආර්ය සද්ධාව, ආර්ය සීලය. ඒ නිසා යා නැවත නැවත පංච උපාදානස්කන්ධය අනිත්‍යභාවය දකිනවා. එයා කොහොමද දකින්නේ? එයා සකෘදාගාමි ඵලය තමා ලැබුවා වූ අවබෝධය සකෘදාගාමි ඵලය පංච උපාදානස්කන්ධයක් හැටියට අනිත්‍යභාවය දකිනවා. එයා කොහොමද සකෘදාගාමි ඵලය පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවය හැටියට දකින්නේ? එයා දැස් දෙක පියාගෙන දකිනවා මේ සකෘදාගාමි ඵල අවබෝධය සාක්ෂාත් කළේ මේ රූපය ඇසුරෙන්. මේ රූපය නිත්‍යද අනිත්‍යද? අනිත්‍යයි. මේ රූපය කායानुපස්සනාවෙන් දකිනවා. මේක දෙතිස් කුණුපයක් හැටියට දකිනවා, මේක සතර මහා ධාතුවක් හැටියට දකිනවා, මේක මරණානුස්සතියක් හැටියට දකිනවා, මේක අට්ටික සංඥාවක් හැටියට දකිනවා. නිරේතුරුව මෙයා සකෘදාගාමි ඵලයේ අවබෝධය කායानुපස්සනාවෙන් මතු කළා දකිනවා. ඊළඟට යායේ කායानुපස්සනාවෙන් මතු කළා දකිද්දී තමා සකෘදාගාමි ඵලයට පත් වුණායි කියන කාරණේ දකිද්දී තමා තුල සකස් වෙන සෑම උපේක්ෂා සහගත විඳීමක්ම එයා අනිත්‍යයි කියලා දකිනවා. ඒ දකින මොහොතේ ආ වේදනානුපස්සනාව තුල ඉන්නවා. ඊළඟට එයා සකෘදාගාමි ඵලයේ හේතුවෙන් සකස් වෙන සෑම සිතුවිල්ලක්ම පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවය මතු කරමින් මතු කරලා දෙන සෑම සිතුවිල්ලක්ම එයා අනිත්‍යයි කියලා දකිනවා. නෝනා ඒ වෙලාවේ එයා චිත්තානුපස්සනාව තුල ඉන්නවා. එයා සකෘදාගාමි ඵලයේ තුල සකස් වෙන්නා වූ සෑම සතියක්, ධර්ම විජේ බොජ්ජංගයක්, වීරයක්, ප්‍රීතියක්, පස්සද්ධියක්, සමාධියක්, උපේක්ඛාවක් වේද? ඒ සෑම ධර්මතාවයක් මෙයා අනිත්‍ය වශයෙන් දකිනවා ධම්මානුපස්සනාව තුල ඉන්නවා. මෙහෙම පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවය නැවත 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 වඩමින් කටයුතු කරද්දී අන්න බුදුරජාණන් වහන්සේ කියනවා එයා උතුම් අනාගාමි ඵලයට පත් වුණා කියලා. දැන් එහෙනම් සකෘදාගාමි ඵලයේ ඉඳන් අනාගාමි ඵලයට යපත් වෙනකොට මේ කැඩෙනවා, බිඳෙනවා, එහෙම නැත්නම් පාවෙනවා, උඩ යනවා දැනෙයිද? එහෙම දැනුනොත් ඒ දැනෙන හිතේ මොහොතේ මෙයා චිත්තානුපස්සනාවේ අනිත්‍ය වශයෙන් දකිනවා. එයා ආස්වාදයට යන්නේ නැහැ. මොකද එයා පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවය දැක්ක කෙනෙක්. එයා පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවය දැක්ක කෙනෙක් සැප වේදනාවන්ගේ ආස්වාදයේ දැක දැක ඉන්නේ නැහැ. එයා රූපය පාවෙනවා දැක්කොත් ඒ පාවෙන රූපයේ ආස්වාදයට බැඳිලා ඉන්නේ. එයා රූපය පාවෙනවා දකිද්දිම ඒ පාවෙනවා කියලා දකින්නේ හිතක් ඒ පංච උපාදානස්කන්ධයට අනිත්‍ය වූ චිත්තානුපස්සනාව පමණක්මයි. එයා භාවනා කරද්දි මේ ශරීරය කැඩි කැඩි බිඳි බිඳි යනවා යාට පේනවනම් ඒ දකින වේදනාව, ඒ දකින සැප වේදනාව හෝ උපේක්ෂා වේදනාව නිරතුරුවම යා පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවයට
දානවා. යමේ කියනවා නම් භාවනා කරද්දී මාව කැඩි කැඩි බිඳි බිඳි යනවා, මාව පාවෙනවා, මාව උඩ වෙනවා, මාව නොදැනී යනවා. මේ කිසිම තැනකදී ආ මේ තමා ලැබූ අවබෝධය පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවය තුලින් දැකලා නැහැ. ඇයි දැකලා නැත්තේ? එයා සැබෑ අවබෝධයටපත් වෙලා නැහැ. එයා සැබෑ අවබෝධයටපත් වෙලා නැහැ. එතකොට එයා සැබෑ අවබෝධයටපත් වුණා නම් එයා නිරේතුරුවම ඒ සකුරුදාගාමි ඵලය විදර්ශනාවෙන් එයා සතර සතිපට්ඨානෙන් පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවය මතු කරගමින් දකිමින් තවදුරටත් පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවය වඩද්දී බුදුරජාණන් වහන්සේ දේශනා කරන එයා උතුම් අනාගාමි ඵලයට පත් වෙනවා කියලා. ඒතොර අනාගාමි ඵලයට පත් වුණ කෙනාට නෝනා තවත් කරන්න වැඩ එකම එක වැඩයි තියෙන්නේ. අයිමත් එයාට කරන්න කාර්යයන් දෙකක් නැහැ. ඒතොර අනාගාමි ඵලයට පත් වුණ කෙනාට කරන්න තියෙන එකම එක කාර්යය කුමක්ද? තමා අවබෝධ කර තියෙන පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවය නැවත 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 වඩමින් ඉන්න අනෝනා. එයා මොකද කරන්නේ? නිරේතුරුවම තමන් අවබෝධ කළා වූ අනාගාමි ඵලය පංච උපාදානස්කන්ධය තුලින් අනිත්‍ය වශයෙන් දකිනවා. එයා දැස් දෙක පියාගෙන දකිනවා මේ අනාගාමි ඵල අවබෝධය, මේ කාම රාග පටිගයන් නිරෝධය කරලා, සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාසයන් නිරෝධය කරලා මා මේ ලැබුවා වූ අනාගාමි ඵල අවබෝධය නෝනායා නිරේතුරුවම පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවය මතු කරනවා. එයා නිරේතුරුවම මේ අනාගාමි ඵල අවබෝධය ලැබුවේ මේ රූපය ඇසුරු කරගෙනයි. දැස් දෙක පියාගෙන යා රූපයේ අනිත්‍යභාවය දකිනවා. රූපය දෙතිස් කුණුපයක් කරලා දකිනවා. රූපය අට්ටික සංඥාවක් කරලා දකිනවා. රූපය සතර මහා ධාතුවක් කරලා දකිනවා. රූපය මරණානුස්සතියක් කරලා දකිනවා. අන්න එහෙම දකිමින් නිරේතුරුවම යා අනාගාමි ඵල අවබෝධය තුලින් නිරේතුරුවම රූපස්කන්ධයේ අනිත්‍යභාවය දකිනවා. එයා වර්තමාන රූපස්කන්ධයේ අනිත්‍යභාවය දකිනවා, අනාගත රූපස්කන්ධයේ අනිත්‍යභාවය දකිනවා. අනාගත රූප අනිත්‍යභාවයත් අතීත රූපස්කන්ධයේ අනිත්‍යභාවයත් එයා මතු කළ දකිමින් එයා අනාගත රූපස්කන්ධයේ කෙරේ තියෙන තෘෂ්ණාව සිඳිනවා. තේන්න තව එක භවයකට අදාළව එයාට තියෙන තෘෂ්ණාව. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ අනාගාමි ඵල අවබෝධය එයා පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවය තුලින් නැවත නැවත අවබෝධය කරා යද්දී එයා උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගනවා කියලා. ඒතොර චතුරාර්ය සත්‍ය අවබෝධ කරපු කෙනාට තව කරන්න ඉතුරු වෙලා දෙයක් නැහැ කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඒතොර චතුරාර්ය සත්‍ය අවබෝධ කරපු රහතන් වහන්සේ මොකද්ද කරන්නේ? තමා අවබෝධය ලැබුවා වූ පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවය නැවත නැවත නුවණින් මෙනෙහි කරමින් ජීවත් වෙනවා. එයා තමාගේ අධ්‍යාත්මික රූපස්කන්ධයේ අනිත්‍යභාවය දකිමින් ජීවත් වෙනවා. එයා බාහිර රූපස්කන්ධයේ අනිත්‍යභාවය දකිමින් ජීවත් වෙනවා. එයා වර්තමාන රූපස්කන්ධයේ බාහිර රූපස්කන්ධයේ අනිත්‍යභාවය දකිමින් ජීවත් වෙනවා. වගේම ඒ අතීතයේ තිබුණා වූ වේදනාස්කන්ධ, සංඥාස්කන්ධ, සංස්කාරස්කන්ධ, විඥානස්කන්ධයන් තිබුණා අතීතයේ තිබුණා වූ ඈ. මොකද වර්තමානයේ ආරස් කරන්නේ නැහනේ. වර්තමානයේ රහතන් වහන්සේ රූපස්කන්ධය තුල පිහිටලා තියෙනවා. නමුත් වර්තමානයේ රූපස්කන්ධය ඇතුරෙන් රහතන් වහන්සේ වේදනාස්කන්ධයක්, සංඥාස්කන්ධයක්, චේතනාස්කන්ධයක්, විඥානස්කන්ධයක් සකස් කරන්නේ නැහැ. එහෙනම් එයා වර්තමාන රූපයේ අනිත්‍යභාවය දකිනවා, බාහිර රූපයන්ගේ අනිත්‍යභාවය දකිනවා, ඒ වගේම තමා වැඩුවා වූ අතීත වේදනාස්කන්ධේ, සංඥාස්කන්ධයන්ගේ, සංස්කාරස්කන්ධයන්ගේ, විඥානස්කන්ධයන්ගේ අනිත්‍යභාවය දකිමින් ජීවත් වෙනවා. අතීතේ වෑ වර්තමානයේ වැඩිමක් නැහැ. ඒව නිරෝධය කළයි තියෙන්නේ පස්සේ ළඟින්ම. ඒ වගේම බාහිර රූපයන්ගේ පංච උපාදානස්කන්ධේ අනිත්‍යභාවයෙන් දකිමින් ජීවත් වෙනවා. එයාට වෙන කරන්න දෙයක් නැ. දීවත් වෙලා යා කවදා හරි පිරිණිවි යන මොහොතේ අනුපාදිශේෂ නිර්මාණ ධාතුවෙන් පිරිණිවි යනවා කියලා බුදුරජාණන් වහන්සේ. ඕක තමයි නෝනා මාර්ගය.